මේ සිංහරාජයේ සැඟවුණු රහස් සොයාගෙන අද මම ඔබත් එක්ක යනවා. This ancient rainforest goes back nearly 200 million years to the Jurassic period. It is one of the densest forests in Asia. There are more than 270 animal species here, many found nowhere else on Earth, like the rare Sri Lankan spurfowl. Some say it's Sri Lanka's shyest bird. මේ යනකොට අපි කිලෝමීටර් 2ක් විතර ඇවිදලා ඉන්නේ කැලේ. සාමාන්‍ය මේ හරිය යනකොට අපිට මොනවද විශේෂයෙන් බලන්න පුළුවන්? අපිට ගොඩක් වෙලාවට මේ හරිය දකින්න පුළුවන් ගැටහුඹු කටුස්සා ඉන්නවා. කුඩව පිවිසුමෙන් සිංහරාජයට ඇතුල් වෙන අය බලන්න එන්න පුළුවන් ලොකුම ගහ මේකද? කුඩව පිවිසුමින් ඇතුල් වුණාට පස්සේ ඒ කියන්නේ සංචාරක කටයුතු සඳහා විවෘත කරලා තියෙන ප්‍රදේශයේ සිංහරාජය තුල ආසන්නයේම දකින්න පුළුවන් විශාලතම සාක්කය තමයි මේ තියෙන්නේ. මේකේ වට ප්‍රමාණය ගත්තොත් මීටර 6.5ක් විතර වගේ වට ප්‍රමාණයක් තියෙනවා. උස මීටර 45ක් ආසන්න ප්‍රමාණයක් තියෙනවා. දැන් මේ වගේ පාර හරහා ගස් වැටලා තිබුණොත් මේවා අයින් කරන්න ක්‍රමයක් නැද්ද? ඇත්තටම මේ සිංහරාජ වගේ රක්ෂිත වනාන්තරයක් තුල වැටෙන ගස්න් ඒ කියන්නේ ස්වභාවික ක්‍රියාවලියක් මගින්ම මේක මෙම ස්ථානයේදීම විරාපත් වෙන්න තමයි ඉඩ සැලසෙන්නේ. Here nature is left to its own rhythm.